හායි ඔයාලා අද ඇවිල්ලා තියෙන තවත් සුපිරිම සුපිරි ගේම් එකක් අරන්. ගේම් එකේ නම තමයි නින්ජා මොකක් හරි එකක්. මේ ගේම් එක මම ටිකක් ලෙවල් එකක් ගැව්වා. ඊළඟ ලෙවල් එක තමයි වීඩියෝ එකක් අරන් ආවේ. මේ ගේම් එක නම් සුපිරි. ඇත්තටම මේකේ ගාඩ්ස්ලාගෙන් බේරිලා අපිට මේ කියන්නේ ඉස්සරහට යන්න තියෙන එකෙන් දිනුක් කණුව ගාවට නෝක් ගන්න ඕන මුලින්ම. ඔය තුන ගන්න ඕන මේකෙන් ඔයලා සමහරක් ඒවා හම්බෙන්නේ නෑ. ඔය පෙට්ටි කල්ලා අපිට ලූට් ගන්න පුළුවන්. ඔය තැන්වල සේව් වෙනවා. දැක්කද උඩ ඉන්න එක්කෙනෙක් ක්ෂණික මරන්න ඕන. ඔය පෙට්ටි කැඩුවම ඒ වල තියෙනවා අපිට සල්ලි. ඔය ඉස්සරහා තියෙන ඊතල එක එකපාරට වෙනවා මං දැක්කේ නෑ. එන්න එකපාරටම ඔය හෙඩ් එක ආවා එන්න ගියා. නොතනින් ගලකුත් එනවා. ගලෙන් පයින්නත් ඕන. නොතන සේව් ලොකේෂන් එකක් තියෙනවා. මොකක්ද දැක්කා සෝල් වෙස්ට්. අන්න ඔය ඉන්න උඩ ඉන්න මකරව කල්ලොන්න ඔය බෝලේ ගත්තම ඒ කියන්නේ අපිට ආමර් එකක් වගේ එකක් හම්බ වෙනවා. ඔය ආමර් එක ගන්න තමයි කඩන ඔන්න වැදිනවා දැන්. ඔන්න ඒ ගත්තා. උඩ ඉන්න කට්ටිය මැරුවා. වැදුන්නේ නෑ ඒක. දැන් වැදුනා ඔන්න ඔය දැන් දෙකක් ගත්තා ඒකේ. තුන්වෙනි එක තමයි දැන් ගන්න තියෙන්නේ. මේකේ තියෙනවා ලෙවල් 1 2 9 ටිකක් තියෙනවා. මං යන්නේ ඔය දෙවෙනි ලෙවල් එක මං පළවෙනි එක ගැව්වා. ඔයගොල්ලන්ට මං ඕක සීරීස් එකක් විදියට ගේන්නම් අනිවාර්යෙන්. සෙට් එකක්ම ගේන්න ඉවර වෙනකම්ම ගන්න බැරි වෙයි. තව ග්‍රැනිත් තියෙනවා. ග්‍රැනි ගාන වීඩියෝ එකකුත් ඕන නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉවර වෙන්නත් ළඟයි. මං එකකින් ගේන එක මිෂන් එකයි නැත්තම් පොඩ්ඩක් දික් වෙනවා. නොතන ඉඳන් ඔව් අදින්න පුළුවන්. ඔන්න තුනම ගත්තා දැන් ඉවරයි. දැන් සේව් ලොකේෂන් එක දාලා ඔන්න ඕවල වැදුනොත් මැරෙනවා. ඒක මං දන්න ආවා යාළුවනේ. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. මම ගිහින් එන්නම්. මම SK Gamer.